සුබ දවසක් මගේ යාළුවෝ. ඉතින් ඔන්න ඔයාලා අදත් සාදරයෙන් පිළිගන්නවා YouTube කොත්තුව අපේ YouTube channel එකට. ඔයාලා තාමත් channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe button එක press කරලා ඊට එහා පැත්තේ bell icon එක click කරලා දැම්ම අපිත් එක්ක එකතු වෙන්න. එතකොට ඔයාලට පුළුවන් මේ වගේ වටිනා videos ඔයාලකට පහසුවෙන්ම ගෙන්න ගන්න. ඉතින් යාළුවනේ ඔන්න අදත් මම ගෙනාවා සුපිරිම වීඩියෝ එකක්. ඔයාලට emoney කරන ඔයාලා වෙනුවෙන් ගොඩක් වැදගත් වීඩියෝ එකක්. ඔයාලට මතක ඇති FaucetHub කියන wallet එක ඒගොල්ලෝ ක්ලෝස් කරා එහෙම නැති වෙලා ගියා. ඉතින් යාළුවනේ FaucetHub එක වෙනකොට ඒ හා සමානම අලුතෙන් එවිල් තියෙන wallet එකක් සුපිරිම wallet එකක්. මෙන්න මේක තමයි යාළුවනේ wallet එක FaucetPay කියලා. ඉතින් යාළුවනේ මම අද ඔයාලට කියලා දෙන්න කොහොමද මේකේ wallet එක account එකක් හදාගන්නේ කියලා. ඉතින් පහළ description එකේ මේ wallet එකට එන link එක මම පල්ලෙහා දාලා දෙනවා. ඔයාලට ලේසියෙන්ම පල්ලෙහා link එක click කරාම මේ wallet එකට එන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් මම දැන් මේ කියලා දෙන විදිහට සාර්ථක account එකක් හදාගන්න. ඉතින් අනේ ඔයාලා පහළ description එකේ මේ විදිහේ dashboard එකම ඔයාලට පේනවා මෙතන කොනෙත් තියෙනවා උඩ sign in sign up කියලා. නැත්නම් පල්ලෙහා මෙතන sign in sign up තියෙනවා. මෙන්න මෙතන sign up දෙන්න. මතක ඇතුව පල්ලෙහා link එකෙන් එන්න. ඇවිල්ලා සාර්ථකව මම මේ දැන් කියලා දෙන විදිහට account එක හදාගන්න. sign up click කරලා මෙන්න මේ විදිහට අපිට registration form එකක් එනවා. මේකේ පුරව ගන්න ඕනේ. ඔයාලා user name එක දෙන්න ඕනේ. ඒ වගේ මෙතන ඔයාලා වැඩ කරන පාවිච්චි කරන email address එකක් දෙන්න. ඊට පස්සේ මගේ යාළුවනේ ඔයාලා මෙතන පල්ලෙහාට ගියට පස්සේ පේන්නේ password කියලා තියෙනවා. අන්නේ password කියන තැන ඔයාලා capital simple ලකුණු කලවම් වෙච්ච මෙයාලා පේනවා මේ දැක්කද? capital simple කලවම් වෙච්ච ඉලක්කම් තියෙන ඒ වගේම පොඩි symbol එකක් තියෙන හොඳ strong password එකක් දීලා ඒ දීපු password එක හරියටම ආයෙමත් මෙන්න මෙතන repeat password කියන තැන දීලා මෙන්න මෙතන ඔයාලා I accept terms and conditions කියන තැන මෙතන tick mark එකක් දාගෙන මෙතන I am not a robot click කරන්න. click කරාට පස්සේ ඔයාලට ඒ පොඩි captcha එකක් fill කරන්න. අන්නේ captcha එක fill කරලා මෙන්න මෙතන sign up දෙන්න. ඉතින් යාළුවනේ අපි දැන් මේ ටික fill කරලා බලමු sign up දීලා ඊළඟට මොනවද කරන්න තියෙන්නේ කියලා. ඉතින් යාළුවනේ මං කිව්ව විදිහට වැඩේ කරගත්තා නම් your account has been successful. Creat please confirm your email address before you log in. ඒ කියන්නේ log වෙන්න කලින් අපේ යා email එකට account එක confirmation වෙන link එකක් යවනවා. අන්න ඒ link එක click කරලා account එක full confirm කරගන්න ඕනේ. confirm කරලා ඊට පස්සේ තමයි log වෙන්න කියන. අපි දැන් email එකට ගිහිල්ලා බලමු අපේ confirmation link එක ඇවිල්ලාද කියලා. හොඳයි ඉතින් මම කියන්නේ මෙන්න මේක තමයි email link එක. confirm your email at FaucetPay කියලා මෙන්න මේ විදිහේ email එකද ඔයාලට පල්ලෙහා පේනදී confirmation link කියලා මෙන්න මේ විදිහේ link එකක් තියෙනවා. මෙන්න මේ link එක උඩ click කරන්න. මම දැන් මේ click කරාට පස්සේ වෙනම page එකක් open වෙනවා. open වෙලා අපි දැන් බලමු මොකද එන්නේ කියලා. ඕන දැන් හොඳයි යාළුවනේ ඉතින් ඔන්න account එක confirm වෙලා ඉවරයි. දැන් එයාලා කෙලින්ම ඒ link එක click කරපුවා account එක confirm වෙලා කෙලින්ම අපිව login page එකට එනවා. ඊට පස්සේ මෙතන ඔයාලා දීපු user name එක හරි නැත්නම් email address එක හරි දීලා දෙකෙන් එකක් දීලා මෙතන ඔයාලා දීපු password එක දීලා මෙන්න මෙතන I am not stay login කියන එක click කරත් ප්‍රශ්න නැහැ. I am not a robot කියන එක උඩ click කරලා එන captcha එකක් ඒවි. අන්නේ captcha එක fill කරලා මෙන්න මෙතන sign in දෙන්න. එතකොට ඔයාලට පුළුවන් ලේසියෙන්ම අපි දැන් account එක හරියට හදාගත්තා නම් ඔයාලට පුළුවන් ඔයාලගේ FaucetPay wallet එකට ඇතුල් වෙන්න. අපි දැන් බලමු account එක log වෙලා කොහොමද ඇතුලේ තාත්තේ මොනවද තියෙන්නේ. අපි ඒක ගැන බලමු ගිහිල්ලා දැන්. හොඳයි තියන්නේ ඔන්න සාර්ථකව අපේ account එක හදාගත්තා. මෙන්න මේ විදිහට මේ account එක හදාගන්න තියන්නේ. මේ විදිහට account එක හදාගත්ත පස්සේ මෙන්න මේක තමයි account dashboard එක. ඔයාලට පේනවා මේකේ අපිට එනවා Bitcoin, Ethereum, Dogecoin, Litecoin. මෙන්න මේ තුන අපිට collect කරන්න පුළුවන්. ඒ කියන්නේ wallet මේක මේ site එක wallet එකක් විදිහට වැඩ කරනවා වගේම අපිට මේකෙන් earn කරන්න පුළුවන්. මෙතන ඔයාලට පේනදී multiply BTC කියන තැනට ගියාට පස්සේ අපිට අපේ ගාව තියෙන coin bid කරලා අපිට ඕන වැඩි කරගන්න. හැබැයි ඒකේ පොඩි අවදානමක් තියෙනවා. මොකද සමහරලාට අපිට අපේ coins නැති වෙන්න පුළුවන්. ඒ වගේම මෙතන earn කියන තැනට ගියාට පස්සේ මෙතන පේනවා Faucet list rock paper scissors කියලා scissors කියලා මේකෙන් අපිට පුළුවන් මේ Telegram chat ඒ වගේ දේවල් වලින් earn කරන්න පුළුවන්. ඔයාලා මතක ඇති කලින් FaucetHub එකේ තිබ්බ මේ වගේ දෙයක්. ඉතින් යාළුවනේ මෙතනින් ඔයාලට ඕන මේක earn කරන්නත් පුළුවන්. ඒ වගේම Faucet list කියලා එකක් තියෙනවා. එතනට ගියාට පස්සේ මෙන්න මේ විදිහට total page මේ තියෙන්නේ එක එක sites තමයි මෙතන තියෙන්නේ. මේ sites වලට view
මෙතන view කරන්න පුළුවන්. ඒවෙන් earn කරගන්නත් හැකියාව තියෙනවා යාළුවනේ. ඊට පස්සේ අපි ආයේ dashboard එකට පස්සේ ඔයාලට පේන්නේ මෙතන deposit කියලා මෙන්න මේ deposit උඩ click කරන්න. එතකොට ඔයාලට පුළුවන් මේ coins වර්ග තුනට දාලා wallet address තුන ගන්න. මේ තියෙන bitcoin wallet address එක මේකේ. ඊට පස්සේ dogecoin address එක, මේ litecoin, මෙතන deposit with metamask මෙන්න මෙතන click කරාම ethereum wallet address එකක් තියෙනවා. අන්න ඒ විදිහට තියෙන wallet හතරේ wallet address ටික copy කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා වැඩ කරන site එකට දීලා ඔයාලගේ coins මේකට එකතු කරගන්න පුළුවන්. එතකොට මෙතන මේ withdrawal click කරලා පස්සේ ඔයාලට මේකේ තියෙන coins ඔයාලට පුළුවන් තවත් ඔයාලගේ coin base එක තියෙනවා. ඔයාලා coin base එකට දෙන්න. ඒ විදිහට ඔයාලට කැමති දෙයකට මෙතන withdrawal මෙතන ඔයාලගේ අදාළ ඔයාලා දැන් coin base එක දානවා. මෙතන ඔයාලා coin base wallet address එක දීලා මෙතන withdrawal amount කියන දෙන්න මෙතන all දුන්නොත් ඔයාලා ගාව තියෙන ඔක්කොම coins එනවා. එහෙම නැත්නම් ඔයාලට ඒකෙන් අවශ්‍යම ගාව වෙන ගාණක් තියෙනම් ඒ ගාණ මෙතන type කරලා place withdrawal කියන තැන click කරාම ඔයාලා සාමාන්‍ය මෙතන කියලා තියෙනවා withdrawal is processing 8 hours කියලා. කියන්නේ පැය 8කින් විතර withdrawal එක වැටෙනවා කියලා කියන්නේ ඔයාලට පුළුවන් withdrawal එක දාන්න. ඒවයි මෙතන link address කියන තැනට ගියාට පස්සේ ඔයාලට පුළුවන් ඕනනම් ඔයාලගේ වෙන දැන් bitcoin වලට දාලා bitcoin වෙනම link ඔයාලගේ මම කියන Coinbase නම් Coinbase එකේ Bitcoin link එක මෙතනට link කරලා තියෙන පුළුවන් address එක. ඒ වගේම Ethereum වලට Ethereum link. ඒ විදිහට ඔයාලගේ වෙන cryptocurrencies link තියෙනම් address يعني wallet වල link මෙතනට link කරන්න පුළුවන් wallet address. ඒ වගේම මෙතන exchange වලට ගියට පස්සේ යාළුවනේ exchange එකේ තියෙන ඔයාලට coins convert කරන්න පුළුවන්. දැන් ඔයාලට පුළුවන් ඔයාලගේ Bitcoin ඔයාලට මතක ඇති Faucet hub එකේ තිබ්බා convert කරන system එක. ඒ වගේ ඔයාලට මෙතන මේකෙන් ඔයාලට පුළුවන් ඕන මේකේ Bitcoin Ethereum කරන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ Ethereum Bitcoin කරන්න පුළුවන්. මෙතන ඔයාලගේ convert කරන්න ඕනි coin ඒ කියන්නේ ඔයාලා convert කරන්න ඕන coin වර්ග මෙතන type කරන convert to කියන තැනට මෙතෙන්ට ඔයාලා convert කරගන්න. ඔයාලා දැන් Bitcoin නෑ සමහර ඔයාලා Bitcoin Ethereum කරන්න ඕන මෙතෙන්ට Bitcoin දාලා ඔයාලා ඊට කරගන්න ඕන Ethereum න මෙතන Ethereum දාගන්න. එතකොට ඔයාලගේ Bitcoin ටික Ethereum කරගන්න පුළුවන්. ඒ වගේ මෙතෙන්ට ඔයාලගේ Bitcoin ප්‍රමාණය Bitcoin දෙක ගන්න මෙතන Bitcoin දෙකක් දාගන්න. ඊට පස්සේ මෙතන Ethereum සිකලා මෙතන එනවා පෙන්නනවා ඔයාලට Bitcoin දෙකක් Ethereum කරාම Ethereum කොච්චරක් එනවද කියලා ඒ ටික මෙතන වැටෙනවා. බස් ඔයාලට make exchange දෙන්න. exchange දුන්නම ඔයාලට පුළුවන් ඔයාලා කැමති coin එකක් මේකේ තියෙන coins වර්ග 4 විතරයි. හැබැයි ඒ කියන්නේ Bitcoin Ethereum Dogecoin Litecoin කියන coins වර්ග 4 විතරයි. ඒ 4 ඔයාලට පුළුවන් ඔයාලා කැමති ඒ විදිහට convert කරගන්න හැකියාවක් තියෙනවා මේ site එක හරහා. ඉතින් යාළුවනේ site එක ගැන ඔන්න ඔය ටික තමයි ඔයාලට කියන්න තියෙන සුපිරිම site එකක්. ඔයාලට wallet එකක් විදිහට පාවිච්චි පුළුවන්. ඒ වගේම ඔයාලට cryptocurrency exchange කරගන්න පුළුවන් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මේකෙන් earn කරගන්නත් විදි තියෙනවා පාවිච්චි කරන්න පුළුවන්. මේ multiple bitcoin ඒ හරහා earn කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අන්න ඒ ටික තමයි මේ site එක හරහා කරගන්න පුළුවන් සුපිරිම site එකක්. ඉතින් ඔයාලත් account එකක් හදාගෙන තියාගන්න ඕමනා වෙයි. ඔයාලට cryptocurrencies exchange කරගන්න උනත් ටක් ගාලා මේකට deposit කරගත්තා. ඔයාලට exchange කරගත්තා. ඒ විදිහට වැඩ කරන් යන්න පුළුවන්. ඉතින් යාළුවනේ site එක ගැන නම් ඔයාලට මෙච්චර කියන්න තියෙන සුපිරිම site එකක්. පල්ලෙහා link එකේ තියෙනවා. ඒ link එකෙන් ඇවිල්ලා මම මේ වීඩියෝ කියලා දුන්න විදිහට සාර්ථක account එකක් හදාගන්න. account එකක් හදාගෙන වැඩ කරන්න පටන් ගන්න. එහෙනම් යාළුවනේ අදට මම ඔයාලගෙන් සමුගන්නවා. ඔයාලා සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරගන්නවා. ඒ වගේම තව දැන් මතක් කරනවා වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් තව කෙනෙක්ට බලන්න like කරන්න share කරන්න. ඒ වගේම channel එක subscribe කරගෙන ඉන්න අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් channel එක subscribe කරලා තියාගන්න. එතකොට මේ වගේ වටිනා videos අනිවාර්යෙන් ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන් හැකියාව තියෙනවා නේ. එහෙනම් මම ඔයාලගෙන් සමුගන්නවා. ඔයාලා සුබ දවසක්.